ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට ලක්ෂ 685ක් වැනි මූලික ගෙවීමකින් මිලදී ගන්න පුළුවන් Nissan Sunny car රථයක් ලක්ෂ 975ක් මූලික ගෙවීමකින් මිලදී ගන්න පුළුවන් පැන්ඩා කාර් රථයක් වගේම වාහන පහක් සම්බන්ධ විස්තර අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එනවා. පළවෙනි වාහනය Nissan Sunny Bluebird U14 ඉතා හොඳ තත්ත්වයේ පවතින මෙම Sunny car රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2000 වර්ෂයේ වගේම මෙහි ලියාපදිංචි වර්ෂය 2004. කාර් රථය ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක් වගේම නිවසේ පාවිච්චි කරන කාර් රථයක්. මෙම කාර් රථය original petrol auto gear car රථයක් වගේම QG18 petrol engine එකකින් සමන්විත මෙම කාර් රථයේ power steering, power shutter, centre lock, MP3 player, TM tinted, dual airbags, ABS, power window, RPM meter, armrest, headrest, backrest වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථය කිසිදු අඩුපාඩු නොමැතිව හිමිකරු සඳහන් කළා වගේම මැකැනික් අඩුපාඩු සියල්ලම මෑතකදී සම්පූර්ණ අලුත් වැඩියා කර ඇති අතර සස්පෙන්ෂන් පද්ධතිය වගේම රැක් එන්ඩ් බෝල් ජොයින්ට් සියලුම ප්ලග් අලුතින් යොදා ඇති බවත් එන්ජින් ටියුන් කර මේ වන විට ෆුල් සර්විස් එකක් කරලා තියෙන කාර් රථයක් කියලා හිමිකරු සඳහන් කළා. මෙම කාර් රථය ඉන්ධන ක්‍රියාකාරීත්වය ඉතාමත් හොඳින් පවතිනවා වගේම පෙට්‍රල් ලීටර් කිලෝමීටර් 15,000ක් ධාවනය කළ හැකි ඉතා හොඳ ධාවන තත්ත්වයක් පවතින මෙම කාර් රථය ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති කාර් රථයක් වගේම HO කාණ්ඩයේ කාර් රථයක්. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. දිරුම් කිසිවක් නැහැ. ඔයිල් අඩුවීම, ඔයිල් ලීක් වීම සහ ගියර් බොක්ස් එකේ ගැටලු කිසිවක් නොමැති කාර් රථයක් වගේම මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙම කාර් රථ තියෙන්නේ තලවතුගොඩ. තලවතුගොඩ තමයි මෙම කාර් රථ තියෙන්නේ. මෙහි සම්පූර්ණ වටිනාකම ලක්ෂ 31 85ක්. ලක්ෂ 31 85ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ලීසින් දාලා මෙම කාර් රථ මිලදී ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් ලක්ෂ 24 25 දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. හිමිකරුගේ දුරකථන අංකය 074 0 69 67 75 074 0 69 67 75. තව දුරකථන අංකයක් තියෙනවා 076 0 59 78 97 076 0 59 78 97. මීළඟ කාර් රථය Nissan Teana 250 XV V6 මාදිලියට අයත් මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මෙය KN කාණ්ඩයට අයත් කාර් රථයක් වගේම මෙය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2001 වර්ෂයේ වගේම මෙහි ලියාපදිංචි වර්ෂයත් 2001මයි. මේ වන විට කිලෝමීටර් 161,000 ආසන්න දුරක් ධාවනය කර ඇති ඉතා හොඳ තත්ත්වයේ පවතින කාර් රථයක් වගේම ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක්. මෙම කාර් රථය 2500 cc VC petrol auto gear engine එකකින් සමන්විතය වගේම full electric front seat with memory, electric leg rest, electric sunroof with and tilt seat heaters, smart key push start, air bags, dual automatic climate control, cruise control, multifunction steering wheel, auto lights, CD changer, radio, AUX, dual AC, dual exhaust system, alloy wheel with new tire, auto leveling with headlights, headlamp, fog lamp වැනි පහසුකම් වලින් සමන්විත මේ ෆුල් ඔප්ෂන් කාර් රථයේ සීට් සහ බැටරි ඉතාමත් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතින කාර් රථයක්. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. දිරුම් කිසිවක් නොමැති කාර් රථයක් වගේම ඉතා ඉක්මනින් විකුණා ගැනීමට අවශ්‍ය කාර් රථයක්. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 89 90ක්. ලක්ෂ 89 90ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ නුගේගොඩ. නුගේගොඩ තමයි මෙම කාර් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංක 072 820 82 52 072 820 82 52. තව දුරකථන අංකයක් තියෙනවා 072 380 77 77 072 380 77 77. මීළඟ කාර් රථය සුබේරු ෆොරෙස්ටර් CAQ කාණ්ඩයත් ඉතා හොඳ තත්ත්වයේ පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2015 වගේම මේ ලියාපදිංචි වර්ෂය 2016. මේ වන විට පළවෙනි හිමිකරු තමයි මෙම කාර් රථය පාවිච්චි කරන්නේ. කිලෝමීටර් 129,000 ආසන්න දුරක් ධාවනය කර ඇති ඉතා හොඳින් නඩත්තු කරගෙන යන මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් වගේම සියලුම සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා. මෙම කාර් රථයේ 2000cc turbo engine එකකින් සමන්විතයි වගේම මේ auto gear power steering car රථයක්. මෙහි ඔරිජිනල් බ්ලැක් ලෙදර් ඉන්ටීරියර් සහ ඉලෙක්ට්‍රික් සීට් වලින් සමන්විතයි වගේම reverse camera, touch screen system, dual zone climate control, keyless entry, push start, cruise control, multifunction steering wheel, alloy wheel with new tire වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථයේ ඒසීත් ඉතා හොඳින් වැඩ කරනවා වගේම ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති ඉතා වටිනා කාර් රථයක්. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. දිරුම් කිසිවක් නැහැ. ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල්ව අප්ඩේට් පවතිනවා. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 133ක්. ලක්ෂ 133ක් සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෙම කාර් රථය ලීසින් දාලා මිලදී ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් ලක්ෂ 100ත් 105ත් අතර මුදලක් ලබාගත හැකි බව හිමිකරු සඳහන් කළා වගේම ලීසින් පහසුකම් එක් දිනක් ඇතුළත සපයා දෙන බවත් හිමිකරු වැඩිදුරටත් සඳහන් කළා. හිමිකරුගේ දුරකථන අංකය 072 820 82 52 072 820 82 52. තව දුරකථන අංකයක් තියෙනවා 072 380 77 77 072 380 77 77. මීළඟ කාර් රථය Toyota Passo DBX KGC10 මාදිලියට අයත් KJ කාණ්ඩයේ ඉතා හොඳින් නඩත්තු කරගෙන යන මෙම කාර් රථය මෙය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2005 වර්ෂයේ වගේම මෙහි ලියාපදිංචි වර්ෂය 2008. මේ වන විට තුන්වන හිමිකරු තමයි මෙම කාර් රථය පාවිච්චි කරන්නේ. කිලෝමීටර් 191,000 ආසන්න දුරක් ධාවනය කර ඇති මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මෙය ඔටෝ ගියර් පෙට්‍රල් කාර් රථයක් වගේම නිවසේ පාවිච්චි කරන ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක්. 990 cc engine එකකින් සමන්විතයි වගේම ටයර් හතරම අලුතින් යොදා ඇති බව හිමිකරු සඳහන් කළා. මෙහි alloy wheel, Android player, power window, central lock වැනි සියලු පහසුකම් වලින් සමන්විත කාර් රථයක්. මෙහි සීට් සහ ටයර් බැටරි ඉතා හොඳ තත්ත්වයේ පවතිනවා. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතිනවා වගේම දිරුම් කිසිවක් නැහැ. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතින කාර් රථයක්. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 45 90ක්. ලක්ෂ 45 90ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ලීසින් දාලා මෙම කාර් රථය මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ලීසින් පහසුකම ලක්ෂ 32ක් දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ කඩුවෙල. කඩුවෙල තමයි මෙම කාර් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 077 69 48 904 077 69 48 904. තව දුරකථන අංකයක් තියෙනවා 077 93 55 506 077 93 55 506. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. මීළඟ කාර් රථය මයික්‍රෝ පැන්ඩා ක්‍රොස් ඉතා හොඳ තත්ත්වයේ පවතින මෙම කාර් රථය KU කාණ්ඩයේ කාර් රථයක් වගේම මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2012. ඒ වගේම ලියාපදිංචි වර්ෂය 2012මයි. මෙම කාර් රථය නිවසේ පාවිච්චි කරන ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක්. මෙම කාර් රථයේ AC ඉතා හොඳින් වැඩ කරනවා වගේම centre lock, power window, audio player වැනි සියලු පහසුකම් වලින් සමන්විත කාර් රථයක්. ඒ වගේම මෙහි සීට් සහ ටයර් බැටරිත් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතිනවා. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. දිරුම් කිසිවක් නැහැ. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙම කාර් රථය මේ වෙනවිට ලීසින් එකක් ගෙවාගෙන යන කාර් රථයක්. හිමිකරු අතට ඉල්ලන්නේ ලක්ෂ 975ක්. ලක්ෂ 975ක් හිමිකරු අතට ඉල්ලනවා. මෙහි ලීසින් වාරික තියෙනවා 52,700 ගානේ වාරික 58ක්. 52,700 ගානේ වාරික 58ක් තියෙනවා. ඉදිරියට ගෙවාගෙන යාමට මෙම ලීසින් එක ඉදිරියට ගෙවාගෙන යාමට කැමති කෙනෙක් ඉන්නවා නම් මෙම කාර් රථය මිලදී ගන්න පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ කොට්ටාවේ. කොට්ටාවේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 076 48 11 914, 076 48 11 914. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. Toyota Aqua CAP කාණ්ඩයට අයත් ඉතා හොඳ තත්ත්වයෙන් පවතින මෙම ෆුල් ඔප්ෂන් කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2015 වගේම මේ ලියාපදිංචි වර්ෂය 2015 වර්ෂය. මෙම කාර් රථය ඉතා හොඳින් නඩත්තු කරගෙන යන කාර් රථයක් වගේම නිවසේ පාවිච්චි කරන කාර් රථයක්. සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා. මෙහි AC ඉතා හොඳින් වැඩ කරනවා වගේම reverse camera, centre lock, power window, audio player, air bags, alloy wheel, multi function steering wheel වගේම සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථය power steering auto gear hybrid car රථයක්. මෙය මේ වෙන විට දෙවන හිමිකරු තමයි පාවිච්චි කරන්නේ. කිලෝමීටර් 135,000 දුරක් ධාවනය කරලා තියෙන කාර් රථයක් වගේම මෙහි සීට් සහ ටයර් බැටරිය ඉතා හොඳින් පවතිනවා වගේම දිරුම් සහ අනතුරු කිසිවක් නොඇති කාර් රථයක්. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳින් පවතිනවා. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් ඇති මෙම කාර් රථය මේ වෙන විට ලීසින් එකක් ගෙවාගෙන යන කාර් රථයක්. හිමිකරු අතට ඉල්ලන්නේ 19,75ක්. 19,75ක් හිමිකරු අතට ඉල්ලනවා. ඉදිරියට ගෙවාගෙන යාමට ඇති ස්පීඩ් ඩ්‍රාෆ්ට් එකේ මුළු වටිනාකම 71ක්. 71ක් ඉදිරියට ගෙවාගෙන යාමට ඇති බව හිමිකරු සඳහන් කළා වගේම මෙම වාහනේ පරීක්ෂා කිරීමෙන් පසු මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ වාහන තියෙන්නේ ගම්පහ. ගම්පහ තමයි මෙම කාර් රථේ තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 076 882 95 97, 076 882 95 97. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. ඊළඟ වෑන් රථය Nissan Clipper PI කාණ්ඩයට අයත් ඉතා හොඳ තත්ත්වයේ පවතින මෙම වෑන් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2014 වගේම මේ ලියාපදිංචි වර්ෂය 2017. ඒ වගේම දෙවන හිමිකරු තමයි මෙම වෑන් රථය මේ වෙනවිට පාවිච්චි කරන්නේ. කිලෝමීටර් 112,000 ආසන්න දුරක් ධාවනය කරලා තියෙන මේ වෑන් රථය DA64 මාදලියට අයත් ඉතා හොඳින් පවතින ඉතා හොඳින් නඩත්තු කරගෙන යන නිවසේ පාවිච්චි කරන වෑන් රථයක්. මේ වෑන් රථයේ ඔරිජිනල් සීට්, ටයර් සහ බැටරි ඉතාමත් හොඳින් පවතිනවා වගේම ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති වෑන් රථයක්. මෙම වෑන් රථය original petrol auto gear van රථයක්. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳින් පවතිනවා වගේම දිරුම් කිසිවක් නැහැ. ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ 55,75ක්. 55,75ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෙම වෑන් රථය තියෙන්නේ කඩුවෙල. කඩුවෙල තමයි මේ වෑන් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 077 52 30 340, 077 52 30 340. මීළඟ කාර් රථය Mazda 323 Familia Sport Sporty and Unique Classic මාදිලියට අයත් මෙම හොඳම තත්ත්වයේ ඇති කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 1995 වගේම මෙහි ලියාපදිංචි වර්ෂයත් 1995මයි. මෙම කාර් රථය මේ වන විට ඉතාමත් හොඳින් නඩත්තු කරගෙන යනවා වගේම ෆුල් මොඩිෆිකේෂන් කර ඇති කාර් රථයක්. මෙහි 1500 cc petrol engine එකකින් සමන්විතයි වගේම මෙම කාර් රථය මැනුවල් ගියර් කාර් රථයක්. මෙම කාර් රථය අලුත් බැටරියකින් සමන්විතයි වගේම body kit, power window, centre lock, audio player වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථයේ ඔරිජිනල් සීට් ඉතා හොඳ තත්ත්වයේ පවතිනවා වගේම මෙහි ටයරුත් 80%ට වඩා හොඳ තත්ත්වයේ පවතින කාර් රථයක්. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන් රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. දිරුම් කිසිවක් නැහැ. මෙම කාර් රථයේ ඔයිල් අඩුවීම, ඔයිල් ලීක් වීම සහ ගියර් බොක්ස් එකේ ගැටලු කිසිවක් නොමැති කාර් රථයක් වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙම කාර් රථය මේ වෙන විට ලීසින් එකක් ගෙවාගෙන යන කාර් රථයක්. හිමිකරු අතට ඉල්ලන්නේ 975ක්. 975ක් හිමිකරු අතට ඉල්ලනවා. මෙහි ලීසින් වාරික තියෙනවා 40,000 ගානේ වාරික 50ක්. 40,000 ගානේ වාරික 50ක් තියෙනවා ඉදිරියට ගෙවාගෙන යාමට.. මෙම කාර් රථය ලීසින් එක ඉදිරියට ගෙවාගෙන යාමට කැමති කෙනෙක් ඉන්නවා නම් මෙය මිලදී ගන්න පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ කොට්ටාවේ. කොට්ටාවේ තමයි මෙම කාර් රථය තියෙන්නේ. හිමිකරුගේ දුරකථන අංකය 077 206 13 63 077 206 13 63. තව දුරකථන අංකයක් තියෙනවා 077 249 57 19 077 249 57 19. මෙම දුරකථන අංකවල WhatsApp පහසුකම්ද තියෙනවා කියලා හිමිකරු සඳහන් කළා. එහෙනම් වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන අංකයක් ලබා දෙන්න. අපි යමු මීළඟ වාහනයට. මයික්‍රෝ පැන්ඩා ඉතා හොඳ තත්ත්වයෙන් පවතින මෙම පැන්ඩා කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2012 වගේම මෙහි ලියාපදිංචි වර්ෂය 2013 වර්ෂය. ඒ වගේම මේ වන විට දෙවන හිමිකරු තමයි පාවිච්චි කරන්නේ. ඉතා හොඳින් නඩත්තු කර යන කාර් රථයක් වගේම නිවසේ පාවිච්චි කරන කාර් රථයක්. මෙම කාර් රථය KU කාණ්ඩයට අයත් කාර් රථයක් වගේම original petrol manual gear car රථයක්. මෙහි සීට් සහ ටයර් බැටරිත් ඉතා හොඳ තත්ත්වයේ පවතිනවා වගේම ඇලොයි වීල් වලින් සමන්විත කාර් රථයක් වගේම ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති කාර් රථයක්. මෙහි AC ඉතා හොඳින් වැඩ කරනවා වගේම centre lock, power window, audio player වැනි සියලු පහසුකම් වලිනුත් සමන්විත කාර් රථයක්. මෙහි සීට් සහ ටයර් බැටරි ඉතා හොඳින් පවතිනවා වගේම දිරුම් කිසිවක් නොමැති කාර් රථයක්. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල්ව අප්ඩේට් පවතිනවා. මෙම කාර් රථය මේ වෙනවිට ලීසින් එක ගෙවාගෙන යන කාර් රථයක්. හිමිකරු අතට ඉල්ලන්නේ 13,75ක්. 13,75ක් හිමිකරු අතට ඉල්ලනවා. මෙහි ලීසින් වාරික තියෙනවා 35,000 ගානේ වාරික 46ක්. 35,000 ගානේ වාරික 46ක් තියෙන විදිහට ගෙවාගෙන යාමට මෙම කාර් රථයේ ලීසින් එක විදිහට ගෙවාගෙන යාමට කැමති කෙනෙක් ඉන්නවා නම් මෙම කාර් රථය මිලදී ගන්න පුළුවන්. හිමිකරුගේ දුරකථන අංකය 075 27 47 387 075 27 47 387. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. එහෙනම් යාළුවනේ අපි යමු අවසාන කාර් රථයට. Suzuki Alto CAL කාණ්ඩයත් ඉතා හොඳ තත්ත්වයේ පවතින මෙම ඇල්ටෝ කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2015 වගේම මෙහි ලියාපදිංචි වර්ෂය 2015 වර්ෂයමයි. කිලෝමීටර් 62,000ට ආසන්න දුරක් ධාවනය කර ඇති ඉතා හොඳින් නඩත්තු කරගෙන යන මෙම කාර් රථය මේ වන විට ප්‍රදර්ශනාගාර තත්ත්වයෙන් පවතින කාර් රථයක්. මෙය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් වගේම සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා. මෙම කාර් රථයේ AC ඉතා හොඳින් වැඩ කරන වගේම power window, centre lock, audio player වැනි සියලු පහසුකම් වලින් සමන්විතයි. මෙහි සීට් සහ ටයර් බැටරිත් ඉතාමත් හොඳින් පවතිනවා වගේම දිරුම් සහ අනතුරු කිසිවක් නොඇති බව හිමිකරු සඳහන් කළා. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. ඒ වගේම ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල් අප්ඩේට් පවතිනවා. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ 41,75ක්. 41,75ක් සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. ලීසින් දාලා මෙම කාර් රථය මිලදී ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් 30,000ක් දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. හිමිකරුගේ දුරකථන අංකය 071 878 30 77 071 878 30 77. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුම ලබා දෙන්න. එහෙනම් යාළුවනේ අද මේ වීඩියෝ එක අවසానයි. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලගේ හදිසි විකුණා ගැනීමට අවශ්‍ය වාහන ඇත්නම් අපගේ WhatsApp දුරකථන අංකයට සියලු විස්තර යොමු කරන්න. අපි ඔයාලගේ දැන්වීම නොමිලේ පළ කරලා දෙන්නම්. අපගේ WhatsApp දුරකථන අංකය 077 244 63 82 077 244 63 82. ඔයාලා සියලු දෙනාට බොහොම ස්තුතියි. සුබ දවසක්..